morning and welcome to Sri Lanka Morning Show. Ayuboan. රංග මඩලින් ගීහඬක් ජයශ්‍රී චන්ද්‍රජිත් රෝහණ කරුණාරත්න නිමේෂා ගමගේ හේමන්ත ඩයස් බහනුක මනෝරත්න මිලංකා චන්ද්‍රජිත් නාලිකා අබේරත්න හිරන්‍යා මනෝරත්න මංජිත චන්ද්‍රජිත් සෙවන්දිකා අබේරත්න සමග සංගීතය ඩී.ඩී. ගුණසේන කැමරන් කොළඹගේ රෝහිත උඩුවැල නාලක වීරකෝන් අප්‍රේල් මස 18 වන ඉරුදින චැන්ඩ්ලර් කමියුනිටි ශාලාවේදී පස්වරු 6 සිට වැඩි විස්තර සඳහා විමසන්න නුවන් 0450 265 167 අශෝක 0401
714192. CDF Charity Autumn High Tea 2021, Saturday the 17th of April at 2:30 p.m. Brighton Town Hall Gardens. For bookings, contact 0432-977-791. Berik Shakyamuni Sambuddha Vihara Nirmatru Apavatvi Vadala Atipuja Gangodavila Soma Himiange Hatha Tungwana Janma Dinya Nimitikotagena Unvahansege Pilime Niravarne Kirime Upahara Utsavaya 2021 April Masa 24වන සෙනසුරාදා පෙරවරු 9 සිට 10:30 දක්වා බෙරික් ශාක්‍යමුනි සම්බුද්ධ විහාරස්ථානයේදී සිදු කෙරෙනවා. එදින සෝම ස්වාමින් වහන්සේට පුෂ්පෝපහාරයකින් ඔබගේ කෘතවේදීත්වය පුදකර ත්‍රිවිධ රත්නේ ආශිර්වාදය ලබා ගන්නා ලෙස ඔබ සැමට ශාසනාලයෙන් ආරාධනා කර සිටිනවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. Dear all, I would like to wish you a happy new year. Some of you are celebrating Sinhala and Hindu New Year next week. And also, in this new year is a good opportunity for us to develop good qualities and to face the new year as a person who changed and desired to develop good qualities. What are the good qualities? In our beliefs, we know that anger is a bad quality. Anger is a bad deed to practice. Attachment, lust can give you extra burdens in your life. Ego and delusions as well. So we can focus on the bad deeds that we have done. We can focus on the bad behaviors that we are practicing right now. And we can determine to make a better life by using good qualities. And here, in the Buddhistic teaching system, we know that 5 precept is a wonderful way to develop your life and practice your life into a better level. As you all know, our ancestors used this opportunity of New Year to practice auspicious matters. Especially, we did all the things in the New Year based on auspicious time. Sometime, maybe Buddhism have a different explanation, but still, it's our culture. In the culture, we use a specific time based on the auspicious calculations, and then we do things together at that particular time. And then we clean our environment, and when we dress nicely, new dresses, and also we prepare food. Most of all, we pay respect to elders and we visit our friends. It's like a social gathering and also a time to forgive everything. So that's why there's a good opportunity for us to develop qualities. As I explained, protecting 5 precepts, we can determine as a family, we are going to protect 5 precepts in this new year as a quality. And then we're going to reflect about the 5 precepts, whether we are protecting it or not. And also simple quality. We can easily forgive. Forgiveness is a very important matter for anyone. It doesn't matter what religion you're practicing. If you don't forgive, and if you keep those anger in your heart for a long time, it will not hurt the person that you hate, but yourself. So you have to let things go, you have to forget, and you have to forgive the matters and don't consider about them. Because whenever you let things go, whenever you forgive, it ease your mind, it gives relaxation to your mind. So that relaxed mind can help you to focus more and develop your life into a better level. And also in this new year, we can determine to maintain an angerless environment in your family. You can discuss with each other and talk to each other and say, whenever we get angry, we will not talk, we will not act. So you can determine, whenever you feel angry, not to talk and not to act. In that way, you will feel easily detached from the anger. You will feel that anger is not controlling you anymore, because whenever you are angry, you don't talk and you don't express that anger. Just keep it inside and just give some time, it will go away from you. If the family members don't get angry against each other, if the family members don't get angry towards each other, then that will be a wonderful family environment, and mentally and physically you will enjoy that family life. And also we can practice satisfaction. Satisfaction is also a very important quality that we don't have in today's world. Unsatisfactoriness is a big problem in our society, mainly to develop distress. So we can determine
to practice a simple and satisfied life. How to practice a simple and satisfied life? To be happy with the things that you have. So in this new year, you can make a wish and determination. We will be happy with the things that we have. We will develop our life based on the facilities and matters that we have. So that's a good approach in the new year, so we can develop and practice the pathway. And also very important matter, to respect elders. In our culture especially, doesn't matter what religion we believe in the Asian culture, we have a huge part to respect to our elders. Sometimes you may not understand why we are practicing that, why we are respecting to elders and why we are showing our respect to them. Maybe you will argue that they are also human beings who live in our society. They're just individuals. We don't have to respect them. But actually, they have experience about their life more than us. And also, especially your parents, especially family members, they have dedicated their life for you. So they deserve that respect. Not only that, the respect can help to develop the bond in between the family members. Doesn't matter, whatever you have done, when you try to show your respect and pay your respects, they can forgive you. They can let it go easily. And also, if you have done something wrong, you can forgive yourself by paying respect and asking forgiveness. So these are really good qualities to practice in our new year. So I wish you happy new year. I know you wish you to develop all these important qualities in this particular new year. And also wish you to be happy, healthy, peaceful and content and reach the ultimate bliss. Sadhu, sadhu, sadhu. Abacus Money, secure and easiest way to send money to Sri Lanka. Same day money transfer, lower transfer fees, trustworthy and friendly customer service. Call us today 0466692999. Prestige Furniture Wholesale can source and supply any kind of furniture to suit your taste. Customized sofa, dining tables, office furniture and many more. Contact Dinesh 0412-059-972. Rosewood Downs Excellence in Aged Care, a modern purpose-built home available in single and double rooms with ensuite and telephone in every room. Contact Ruben and Christine on 9701 3234. Sanji Caldera Associates, with our headquarters based in Melbourne, Australia, you can locate our branch offices in Sri Lanka, Dubai, Canada and London, UK. Some of our services include skilled migration visa, family migration visa, employer sponsorship visa, temporary resident visa, business visa, tourist visa, student visa, administrative appeals tribunal review. Pursuit of excellence through tailored solutions. The science of life, traditionally known as the Ayurveda. Consultations, diagnosis and treatments are done by fully qualified Ayurvedic practitioner Dr. Sam Dasanai. Sahandro Ayurvedic Center, best wellness experience. අයිබෝවන් සතියේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම තුෂාර ප්‍රනාන්දු. මුලින්ම අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙතට. රට විවෘත කිරීමෙන් අනතුරුව මේ දක්වා දස දහසකට ආසන්න සංචාරකින් පිරිසක් ශ්‍රී ලංකාවට. පාස්කු ප්‍රහාරයේ වරදකරුවන්ට නීතියෙන් ගැලවීමට කිසිදු ඉඩක් නොතබන බව ජනපති කියයි. පාස්කු කොමිෂන් සභා වාර්තාවෙන් වර්ධ කරුවෙකු ලෙස සඳහන් කර සිටින හිටපු ජනාධිපතිවරයාට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන ලෙස අගරදගුරු රජෙන් ඉල්ලයි. අප යන මාර්ගය දෙස ඇස් අයා බලා සිටින ලෙස විජේවීරගේ පුත් උවිඳු මාධ්‍යයට ප්‍රකාශ කරයි. පාස්කු කොමිෂන් සභා වාර්තාවෙන් වර්ධ කරුවෙකු ලෙස සඳහන් කර සිටින හිටපු ජනාධිපතිවරයාට එරෙහිව නීතිය ක්‍රියාත්මක කර ලෙස අගරදගුරු අති උතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් රජයෙන් ඉල්ලීමක් කරනවා.
එම වාර්තාව හැකි ඉක්මනින් ක්‍රියාවට නංවන ලෙස කාදිනල් හිමිපාණන් එහිදී පෙන්වා දෙනු ලැබුවා. පාස්කු ඉරුදින දේව මෙහෙය පසුගිය හතරවන උදෑසන කොළඹ කොටහෙන ශාන්ත ලුසියා ආසන දෙව්මැදුරේදී පැවැත්වුණා. ඒ අගරදගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන්. දේව මෙහෙය අවසන් වීමෙන් අනතුරුව කාදිනල් හිමිපාණන් එම අදහස් පළ කළා. 2019 පාස්කු ඉරිදා ප්‍රහාරයේ වින්දිතයන් සමග එක්ව සොව පළ කිරීමේ ආගමික මෙහෙයන්ද ප්‍රහාරයට ලක් වූ දේවස්ථානවල පැවැත්වුණා. අනතුරුව පාස්කු ප්‍රහාරයෙන් මියගිය අය සිහිකිරීම වෙනුවෙන් ඉදි වූ ස්මාරකයකට පුෂ්පෝපහාර දැක්වීමද සිදු කෙරුණා. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් මේ වසරේදී හෝ සාධාරණයක් ඉටුවනු ඇතැයි අපේක්ෂාවෙන් පසුවන බව ශ්‍රී ලංකා කතෝලික රදගුරු මණ්ඩලය පවසනවා. එහි සභාපති බදුන් රදගුරු වින්ස්ටන් ප්‍රනාන්දු හිමිපාණන් කියා සිටියේ පාස්කු ප්‍රහාරය සිදු වී වසර දෙකක් ගත වී ඇතත් තවමත් අපේක්ෂිත සාධාරණත්වයක් ඉටු වී නොමැති බවයි. අපේ හිටපු ජනාධිපතිතුමා ඡන්දෙ ඉල්ලනවායි කියලා කතාවක් යනවා. මම අහන්න කැමති ඇඳුම් ඇඳගෙනද මේ කතාව කියන්නේ කියලා. මේ මිනිස්සුන්ගේ මරණ ගැන දැන දැනත් තමන්ගේ නායුතුකම් අමතක කරලා දාලා පිටරටට ගිය ජනාධිපතිතුමා කොහොමද ඡන්දෙ ඉල්ලන්නේ ආයතනයක්? කොහොමද පක්ෂක නායකයෙක් වෙන්නේ? ඒක මට ලොකු ප්‍රශ්නයක්. ඒ නිසා මම රජයෙන් ඉල්ලා සිටිනවා මේ කොමිෂන් සභා වාර්තාවේ එතුමා වරදකරුවෙක් හැටියට හඳුන්වලා තියෙනවා. මේකට ක්‍රියාත්මක වුණේ නැත්නම් අපි පාරට බහිනවා. අපි ඉන්නේ නැහැ නිහඬව. නීත්‍ය ක්‍රියාත්මක වෙන්න ඕනේ කාටත් පොදුවේ. පාරට බහිනවා අපි බහිනේ. මගේ පුතා, මගේ ලේලි ළමයි තුන්දෙනා ඔක්කොම මැරුණා. දැන් අවුරුදු දෙකක් වෙනවා මගේ පුතා වාරම් දෙන්න පුළුවන් ඔයගලන්ට. ඇයි මේ කරුවේ? පාස්කු කොමිසම් වාර්තාව අධ්‍යයනය කළ අමාත්‍ය අනු කමිටුව අවසන් වාර්තාව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට බහර දී තිබෙනවා. කමිටු සභාපති අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා ජනාධිපති කාර්යාලයේදී වාර්තාව බහර දුන් බව ජනාධිපති මාධ්‍ය අංශයෙන් නිවේදනය කළා. පාස්කු ඉරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් වූ වාර්තාව දීර්ඝ ලෙස අධ්‍යයනය කළ කමිටුව නිර්දේශ 78ක් හඳුනාගෙන තිබෙනවා. එම නිර්දේශ ක්‍රියාත්මක කරන්නේ කෙසේද, ක්‍රියාත්මක කරන්නේ කුමන ආයතනද යන්න වාර්තාවට ඇතුළත් කර තිබෙනවා. මේ අතර කොළඹ අගරදගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් ඊයේ සිදු කළ ප්‍රකාශය සම්බන්ධයෙන් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ප්‍රතිචාර දැක්වුවා. නාවල ප්‍රදේශයේ පැවති ශ්‍රී ලංකා නිදහස් සේවක සංගමේ විධායක සභා රැස්වීමෙන් පසු මාධ්‍ය හමුවේ අදහස් දක්වමින්. මම හරිම කනගාටු වෙන උන්වහන්සේගේ ප්‍රකාශයේ. ඇයි එච්චර දැඩි ප්‍රකාශයක් කරේ උන්වහන්සේ? ගම සමග පිළිසඳර 17 වැනි වැඩසටහන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් උතුරු පළාත කේන්ද්‍ර කරගනිමින් ආරම්භ වුණා. ඒ වවුනියාව උතුරු ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයට අයත් වෙඩි වෛද්‍ය කල්ලු ග්‍රාම සේවා වසමේදී උතුරු පළාත කේන්ද්‍ර කරගනිමින් පැවැත්වෙන ගම සමග පිළිසඳර පළමු වැඩසටහන මෙයයි. ආරම්භ වූ වැඩසටහන සඳහා ප්‍රමුඛ මහජන නියෝජිතයන්, අමාත්‍යංශ ලේකම්වරු සහ විවිධ ආයතන ප්‍රධානීන් මෙන්ම නිලධාරීන්ද සහභාගී වුණා. පවුල් 478කින් සමන්විත වන වෙඩි වෛද්‍ය කල්ලු ගම්මානයේ පුද්ගලයින් 1520 දෙනෙකු ජීවත්වන අතර වී සහ හේන් ගොවිතැන ඔවුන්ගේ ප්‍රධාන ජීවනෝපාය බවට පත්ව තිබෙනවා. 2010 වසරින් පසු සංවර්ධනය නොවූ අතුරු මාර්ග, නිවාස, විදුලිය ඇතුළු යටිතල පහසුකම් ඌනතාව, පානීය සහ වගා ජල හිඟය, කෘෂිකාර්මික ගැටලු මෙන්ම වන අලි තර්ජනය ඇතුළු ප්‍රශ්නවලට එම ජනතාව මුහුණ දී සිටින බව ජනාධිපති මාධ්‍ය අංශය පැවසුවා. මේ ප්‍රශ්නවලට කෙලින්ම මේ පිළිතුරු ප්‍රතිපත්තිමය වශයෙන් වෙනසක් කරන්න පුළුවන් වෙන්නේ. අපි අමුණාන්සේලා ඉදිරියට ඇවිල්ලා රාජ්‍ය නායකයෙක් හැටියට මේ ප්‍රශ්න කතා කළා. ඇත්තටම මේකටත් සමහර අය මට බයිනවා. මටත් පුළුවන් එහි කොළඹ වාඩි වෙලා ඉඳලා, නමුත් මම කැමතියි තමුන්නාන්සේලා ළඟට ඇවිල්ලා ඒ ගමම්ම මෙතෙන්දි විතරක් නෙවෙයි එන මග ඉන්න අයටත් මම කතා කරනවා. ඒ අයගේ තොරතුරු ලබාගෙන මේ නිලධාරීන් සමඟ පැමිණියම උන්ට අවස්ථාව ලැබෙනවා මේ ප්‍රශ්නවලට ඍජුවම
පිළිතුරු දෙන්න. ඒ වගේම ප්‍රතිපත්තිමය වෙනස් තීරණ ගන්නත් පුළුවන්. සිංහ රාජ්‍ය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් ජාත්‍යන්තර දැනුවත් කිරීමේ වැඩසටහනක් ආරම්භ කර ඇතැයි එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඔහු කියා සිටියේ ඊට අදාළ නීතිමය ක්‍රියාමාර්ග වෙනුවෙන්ද කටයුතු සිදු කරමින් ඇති බවයි. සිංහරාජ වනාන්තරයට හානියක් වෙන්න බෑ කියලා. මොකද මේක පැරණි වනාන්තරයක්. ඒ වගේම රට මැද තියෙන්නේ මං හිතන්නේ මේ මේ ප්‍රදේශ ගණනාවක් හොට්න් ප්ලේන්ස් හොට්න් තැන්නේ ඉඳන් මේ වෙනකන් සිරිපාදඩිය මාර්ගයෙන් අපිට රටේ කාබන් සිංක්ස් ඇති කරන්න තියෙනවා. ඒ නිසා මේවා කඩාකප්පල් කරන්න ගියොත් මේ සිංහරාජ වනේ ගස් කපන්න ගියොත් විශාල හානියක් ඇති වෙනවා. සමහරු කියනවා මෙතන අක්කර පහක් කපලා තව තැනකින් අක්කර පහක් ගම්මු කියලා. නෑ, මෙතන තියෙන අවුරුදු 50ක 100ක 150ක ඒ මේ ගස් කොළන් වලින් ඇත්ත වශයෙන්ම කාබන් ගැනීමටත් කාබන් සිංකයක් කරන්නට ක්‍රියා කරන එක මේ අලුතෙන් ඇති කරන අක්කර 10කින් 20කින් කරන්න බෑ. ඒක අපි සියලු දෙනාම දන්නවා. ඉතින් ඒක බොළඳ කතා. දැන් තියෙන්නේ අපිට විශේෂයෙන්ම පැටිස් කිව්සුමන්ව යනවා නම් අපිට මෙහෙම වනාන්තර කපන්න බෑ. අපිට තියෙන්නේ වනාන්තර වැඩි කරන්න. මේවා ගස් කපන එක කියන්නේ එක විශාල පාඩුවක්. මෙහෙම වනයක් ලේසියෙන් හම්බ වෙන්නේ නැහැ. ට්‍රොපිකල් රේන් ෆොරස්ට්. 1971 දී තරුණයින්ට ආයුධ සන්නද්ධව සිදු කළ අරගලය වෙනුවට 21 වන සියවසේ තොරතුරු තාක්ෂණයෙන් සන්නද්ධ වූ තරුණයින් සමග වෙනසක් වෙනුවෙන් අරගල කිරීමට සූදානම් බව ජනතා විමුක්ති පෙරමුණේ නිර්මාතෘ රෝහණ විජේවීරගේ පුත් උයිදු විජේවීර මහතා පවසනවා. කොළඹදී පැවති වැඩසටහනකදී ඔහු මේ බව ප්‍රකාශ කළා. ජනතා විමුක්ති පෙරමුණේ නිර්මාතෘ රෝහණ විජේවීරගේ පුත් උවිඳු විජේවීර නායකත්වයේ දරන දෙවන පරපුර අද කොළඹදී සම්මන්ත්‍රණයක් සංවිධානය කර තිබෙනවා. ඒ 71ට අඩසියවසක් හැරවුමක ඇරඹුමක් යන මෑයෙන්. 1971 සන්නද්ධ අරගලයට 50 වසරක් පිරීම එහිදී සැමරුණු අතර අරගලයේදී දිවිපුදු පිරිස සිහිකරමින් පුෂ්පෝපහාර දැක්වීමක්ද සිදු කෙරුණා. එහිදී දෙවන පරපුරේ වෙබ් අඩවිය එළි දැක්වුණා. හැබැයි මේ 21 වන සියවසේ තොරතුරු තාක්ෂණයෙන් සන්නද්ධ වෙච්ච තරුණයා එදා ආයුධ වලින් සන්නද්ධ වෙච්ච තරුණියව වෙනස කරන්න උත්සාහ කරා. ඒ තරුණ ජවය අපි එහෙම්මම පාවිච්චි කරනවා. හැබැයි මේ 21 වන සියවසේ මෙන්න මේ කියන නූතන තරුණයත් එක්ක අපි ඒ අරගලයේ ඒ වෙනස කරන්න අපි සූදානම් වෙනවා. ඒ වගේම අපි ඒ දේ කරනවා. ඒ දේ කරන්න අපි පාට පක්ෂ ભેදකින් මේ සියලු දෙනාටම ආරාධනා කරනවා. මේ මෙතන ඉන්න එකතුලා ඉන්න පිරිසත් එළිය සමාජයේ ඉන්න පිරිසත් මම කියනවා අපිට කිසිම ભેදයක් නැහැ. අපි ඉරි ගහලා නැහැ. අපි වෙන් කළා නැහැ. අපිට ද්‍රෝහියෝ නැහැ. මේ රටේ පුරවැසියෝ ඉන්නේ ටොයියෝ බයියෝ ජෙප්පෝ. මේ සමාජය කතා කරන්නේ එහෙමයිද? එහෙම අපිට නැහැ. අපිට ඉන්නේ මේ රටේ පුරවැසියෝ කොටස් දෙකක් ඉන්නවා. රටට ආදරය කරන රට ගැන හිතන මිනිස්සු ඉන්නවා ඔය හැම පක්ෂයකම හැම පිළකම බෙදිලා ගිය හැම තැනකම හොඳ මිනිස්සු අපි එකතු කරනවා. ඉතින් ඇයි අපිට බැරි හොඳ මිනිස්සුන්ට මේ පක්ෂ තුන හතරෙම ඉන්න හොඳ මිනිස්සුන්ට එකතු වෙලා හොඳ සමාජයක් හදන්න අර හොරුන්ට රැටත් දවල්ටත් හොරකමේ යන්න බැරි වෙන්න අන්නේ වේදිකාව අපි හදන්නේ. තමා කැබිනට් ඇමති ධූරයක් දැරූ ආණ්ඩුව සමයේ පාස්කු ප්‍රහාරය එල්ලවීම සම්බන්ධයෙන් ජනතාවගෙන් සමාව ඉල්ලා සිටින බව විපක්ෂනායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. විපක්ෂනායක ජංගම සේවයේ 72 අදියරට තිසමහාරාම මාගම ප්‍රදේශයේදී එක්වෙමින් ඒ මහතා මේ බව සඳහන් කළා. විපක්ෂනායක ජංගම සේවය ආරම්භ කෙරුණේ පාස්කු ප්‍රහාරයෙන් මියගිය ජනතාව සිහිපත් කොට විනාඩියක නිශ්ශබ්දතාවයක් පවත්වමින්. ඇත්ත වශයෙන්ම ඒ කාලවකවානුව තුළ මමත් කැබිනට් ඇමතිවරයෙක්. මමත් කැබිනට් ඇමතිවරයෙක් වුණු රජයක් කාල ක්‍රියාත්මක වෙනකොට තමයි මේ සිද්ධිය සිද්ධ වුණේ. ඒ නිසා ඇත්ත වශයෙන්ම මගෙත් වගකීමක් තිබෙනවා. ඒ වගකීම් වලින් අපි පැනලා යන්නට සූදානම් නැහැ. විශේෂයෙන්ම මම මේක අවස්ථාවක් කරගන්නවා එදා ඒ විපතට පත් වුණු පවුල්වල සියලු දෙනාටම
මගේ කනගාටුව පළ කරන්නටත් ඒ මම හිටපු ආණ්ඩුවක් තුළ මේ ක්‍රියාව සිදුවීම පිළිබඳව ඇත්ත වශයෙන්ම මම සමාව ගන්න. ඒක තමයි අපේ යුතුකම. ජනවාරි 21 වනදා ශ්‍රී ලංකාව විවෘත කිරීමෙන් අනතුරුව මේ දක්වා දසදහසකට ආසන්න සංචාරකයන් පිරිසක් දිවයිනට පැමිණ ඇතැයි සංචාරක ප්‍රවර්ධන අධිකාරිය අනාවරණය කරනවා. ගෝලීය කොවිඩ් වසංගත තත්ත්වය හමුවේ වසා තිබූ රට විවෘත කළ දිනේ සිට මේ දක්වා සංචාරකින් 9629ක් කසකස්ථානය, ජර්මනිය, එක්සත් රාජධානිය, යුක්‍රේනය, රුසියාව, ඉන්දියාව, චීනය, ස්විට්සර්ලන්තය, කැනඩාව යන රටවලින් පැමිණ ඇති බව වාර්තා වෙනවා. ශ්‍රී ලංකා ආණ්ඩුවට එරෙහිව ජනතා විමුක්ති පෙරමුණ දියත් කළ පළමු කැරැල්ලට 50 වසරක් සපිරෙනවා. එය නම් කර තිබුණේ 1971 අප්‍රේල් කැරැල්ල ලෙසයි. සන්නත්ත අරගලයෙන් බලේ සිටින ධනේශ්වරය පෙරලා දමා රාජ්‍ය බලය අත්පත් කර ගැනීමට සැලසුම් කළ රෝහණ විජේවීර ප්‍රමුඛ ව්‍යාපාරය නම් සංවිධානයේ සගයන් ඒ සඳහා ශිෂ්‍යයන් සහ තරුණීන් දැනුවත් කරමින් පන්ති පැවැත්වීමටද පියවර ගත්තේ 1965 වර්ෂයේ සිටයි. 1970 වසර වන විට ඔවුන් එක්ව ගොඩනැගූ පක්ෂය ජනතා විමුක්ති පෙරමුණ ලෙස නිල වශයෙන් ප්‍රකාශයට පත් කෙරුණා. නමුත් හදිසියේම 1971 මාර්තු 13 වනදා රෝහණ විජේවීර අත්අඩංගුවට ගත් පසු ඔහුව යාපනය බන්ධනාගාරයේ රඳවා සිටියදී ගංගොඩවිල විද්‍යෝදය විශ්වවිද්‍යාලයේ නේවාසිකාගාරයට රැස් වූ ජනතා විමුක්ති පෙරමුණේ එවක දේශපාලන මණ්ඩල සාමාජිකින් 1971 අප්‍රේල් 5 වනදා ප්‍රහාරයක් දියත් කිරීමට තීරණය කළා. ඒ වන විට බන්ධනාගාරගතව සිටි රෝහණ විජේවීරගෙන් ඊට අනුමැතිය හිමි වූ අතර ඉන් පසු 1971 අප්‍රේල් මස 5 වනදා මධ්‍යම රාත්‍රිය වන විට ශ්‍රී ලංකාවේ පොලිස් ස්ථාන වෙත ප්‍රහාර එල්ල කිරීමට සැලසුම් සකස් වී තිබුණා. නමුත් අප්‍රේල් 5 වනදා උදෑසන ගුවන්විදුලි ප්‍රවෘත්ති ප්‍රකාශයෙන් සංවේදනය කෙරුණේ වැල්ලවාය පොලිසියට එල්ල වූ ප්‍රහාරයෙන් පොලිස් නිලධාරීන් දෙදෙනෙක් ජීවිතක්ෂයට පත්ව ඇති බවයි. අනපේක්ෂිතව සිදු වූ මෙම සිද්ධියෙන් ජනතා විමුක්ති පෙරමුණේ නායකින් පුදුමයට පත්වුවත් ඔවුන් සැලසුම් කළ පරිදි එදින මධ්‍යම රාත්‍රියේ දිවයිනේ විවිධ ප්‍රදේශවල පිහිටි පොලිස් ස්ථාන 92කට පහර දෙනු ලැබුවා. පසුව එවක පැවති රජය කැරැල්ලට සම්බන්ධ වූ අනෙකුත් තරුණයින්ට සන්නද්ධ හමුදාවන්ට බහරවීම සඳහා කාලයක් ලබා දුන් අතර ඒ අනුව තරුණීන් 16,000ක් පමණ රජයට බහර වී තිබුණා. කැරැල්ල දියත් වීම මාසකට පමණ පසු 1971 අප්‍රේල් නැගිටීම යනුවෙන් හැදින් වූ එම කැරැල්ල සම්පූර්ණයෙන් පාලනය කිරීමට ශ්‍රී ලංකාවේ හමුදාව සහ පොලිසිය සමත් වුණා. මේ සමගින් අදට නියමිත සතියේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය නිමාවට පත්වෙනවා. මෙම ප්‍රවෘත්ති ප්‍රකාශය නැවත නැරඹීමට ශ්‍රී ලංකා මෝනි ෂෝ YouTube channel වෙතට යොමු වන්න. ඔබ සැමට සුවදායි සතියක්. අයිබෝවන්. Abacus Money, secure and easiest way to send money to Sri Lanka. Same day money transfer, lower transfer fees, trustworthy and friendly customer service. Call us today 0466692999. Prestige Furniture Wholesale can source and supply any kind of furniture to suit your taste. Customized sofa, dining tables, office furniture and many more. Contact Dinesh 0412-059-972. Rosewood Downs Excellence in Aged Care, a modern purpose-built home available in single and double rooms with ensuite and telephone in every room. Contact Ruben and Christine on 9701 3234. Sanji Caldera Associates, with our headquarters based in Melbourne, Australia, you can locate our branch offices in Sri Lanka, Dubai, Canada and London, UK. Some of our services include skilled migration visa, family migration visa, employer sponsorship visa, temporary resident visa, business visa, tourist visa, student visa, administrative appeals tribunal review. Pursuit of excellence through tailored solutions.
The Science of Life, traditionally known as the Ayurveda. Consultations, diagnosis, and treatments are done by fully qualified Ayurvedic practitioner, Dr. Sam Dasanai. Sahandro Ayurvedic Center, best wellness experience. So we bring you a special segment to promote Sri Lanka. A special thank you to Sandra and Estrid Jackson for providing us with this segment. With more than one shade of banana, Sri Lanka has much to offer the visiting tourist. Naturally rich landscapes, World Heritage sites, plenty of tea and flavorful food, cheeky monkeys and endless elephants, whale watching, beautiful beaches, historic cave temples, and fun blue trains that connect them all together. For a country that came out of a 30-year civil war as recent as 2009, the so-called Pearl of the Indian Ocean shows no sign of being held back. This is Suitcase Monkey spending 7 days in beautiful Sri Lanka. After the endearing moment when our taxi driver collected lunch from his mother, we were finally ready to begin our week-long tour. Starting in Negombo, we would first travel to Dambulla to visit its famous cave temples, our first of 4 UNESCO World Heritage Sites. Next, we make our way to the impressive Sigiriya Rock Fortress, before setting off to Sri Lanka's former capital of Kandy. We then journey south to Gaul Fort, a unique mixture of European colonialism and Asian traditions. Neighbouring Gaul is Unawatuna, a tourist town offering sandy beaches and trendy bars. And then finally, we take a train along the coast to Colombo, the commercial capital of Sri Lanka. රූපලාවන්‍ය ගැන කතා බහ කරද්දී අපට අමතක කළ නොහැකි නමක් තමයි චාන්දනි බණ්ඩාර. අද මා සමග කතා බහට එකතු වෙනවා ශ්‍රී ලංකාවේ වර්තමානයේ ඉතා ජනප්‍රිය ෆෝරෙවර් නිෂ්පාදන ආයතනයේ නිර්මාතෘ චාන්දනි බණ්ඩාර. අයිවන් චාන්දනි. අයිවන් සුගිත. මං හිතන්නේ වසර ගණනාවකට පස්සේ මීට කලින් අපේ වැඩසටහනේ ඔබ ලස්සන වැඩසටහන් රාශියක් කරා විශේෂයෙන්ම කාන්තාවන් යුවතයන් වෙනුවෙන්. ඉතින් දැන් කාලෙකට පස්සේ ලංකාවේ ඉඳලා ඇවිල්ලා තියෙන මං හිතන්නේ කාන්තාවන් වශීවන නිෂ්පාදන රැසක් අරගෙන අපිට පොඩ්ඩක් කියන්න පහුගිය කාලේ ඔබ ශ්‍රී ලංකාවේ මොකද කරේ මොනවද ආපු අලුත් නිෂ්පාදන එහෙම අපි පහුගිය කාලේ ගොඩක් නිෂ්පාදන කරා ඒවත් දැන් ඉලිදයක් වෙනවා හැම එකක්ම ඒ කියන්නේ ඕනම නිෂ්පාදනයක අවුරුදු ගාණක් ගියාට පස්සේ ඒක වෙනස් වෙන්න ඕන ඉතින් අපි ඒ නිසා අලුත්ම දේවල් එකතු කරලා පරණේවටත් වඩා හුඟක් හොඳ නිෂ්පාදන රැසක් අපි නිෂ්පාදනය කරා. අතර මට දැනගන්න ලැබුණ ඔබ මං හිතන්නේ දැන් ශ්‍රී ලංකාවෙත් පිටරටවලින් ආනයනය කරන දේවල් ගොඩක් අඩු වෙලා තියෙනවා. ඒ නිසා ඔබගේ නිෂ්පාදනවලට විශේෂ අවස්ථාවක් තියෙනවා කියලා අපිට ලංකාවෙන් දැනගන්න ලැබුණා. ඉතින් අතරම චාන්දනි මොකද්ද ශ්‍රී ලංකාවේ යුවතියන් අතර වඩාත්ම ජනප්‍රිය ප්‍රසිද්ධම නිෂ්පාදනය? ඔව් ඇත්තටම ලංකාවේ දැන් අර ඉම්පෝර්ටඩ් බ්‍රෑන්ඩ්ස් අඩු එකත් හුඟක් වෙලාවට දේශීය නිෂ්පාදනයට හුඟක් හොඳ කාලයක් වුණා. ඉතින් අපේ ෆෝරෙවර්ටත් ඒ වගේමයි. දැන් ගොඩක් දෙනෙක් විශ්වාසයෙන් භාවිතා කරනවා ෆෝරෙවර් නිෂ්පාදන. අනික් එක තමයි අපි ප්‍රොඩක්ට් එකක් හැම වෙලෙම ගන්නකොට ඒක ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩර්ඩ්ස් වලට තියනවද කියන එක අපි හැම වෙලෙම පෙන්වන්න ඕනේ. ඉතින් ෆෝරෙවර් කියලා කියන්නේ ඒ ස්ටෑන්ඩර්ඩ්ස් ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒ නිසා ලංකාවේ බොහෝ දෙනෙක් දැන් ෆෝරෙවර් නිෂ්පාදන භාවිතා කරනවා. ඒක අපිට තේරෙනවා. ඉතින් ඒ වගේම තමයි අපිට අවශ්‍ය වෙලා තිබුණා රටකාර්ථිකයක් වැඩි වෙන්න නම් රටේ නිෂ්පාදනය වැඩි කරන්න ඕනේ. ඉතින් ඒ නිසා අපි හිතුවා දැන් ඕස්ට්‍රේලියාව ඇමරිකාව යුරෝපේට ඒ වගේ අපේ ෆෝරෙවර් නිෂ්පාදන එක්ස්පෝර්ට් කරන්න. ඉතින් ඒ නිසා තමයි අපි පහුගිය කාලේ අලුත්ම නිෂ්පාදන රැසක් වී කරේ. ඉතින් ඒත් එක්ක දැන් ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා තිනවා ඕස්ට්‍රේලියාවේ
අපිට හරියන විදිහ නිෂ්පාදන රැසක්. ඉතින් ඒ හින්දා දැන් ලංකාවේ ජාත්‍යන්තර තත්ත්වයේ තියෙන ඉහළින්ම තිබෙන නිෂ්පාදනයක් තමයි ෆොරෙවර් නිෂ්පාදන කියලා කිව්වොත් මම හිතන්නේ ඒක හරි. දැන් අපි ඇත්තටම නිෂ්පාදන එකින් එකට කතා කරන්න කලින් කොච්චර විතර නිෂ්පාදන තියෙනවද? දැනට සුකිත අපේ ෆොරෙවර් නිෂ්පාදන 150කට වඩා ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි සාමාන්‍ය නිෂ්පාදන 5-6ක් තමයි මුලින්ම පටන් ගත්තේ. දැන් අපි 100 පන්නලා තියෙනවා. මේ මෙතන තියෙනවා නිෂ්පාදන රාශියක්. මොකකින්ද අපි පටන් ගන්නෙ? සුකිත මම ඉස්සලා ෆේස් වොෂ් වලින් පටන් ගන්නවා. අපේ ෆේස් වොෂ් වර්ග තියෙනවා 6කට වඩා ප්‍රමාණයක් තියෙනවා. මේ හැම ෆේස් වොෂ් එකක්ම අපි නිෂ්පාදනය කරලා දෙන ස්වභාවික ශාකසාර. දැන් අපි හුඟක් වෙලාවට සමහරලාට ෆේස් වොෂ් ගත්තාම සමහර ඒ වගේ තියෙන්නේ, ඒ කියන්නේ හර්බල් අඩංගු වෙලා නැහැ. දැන් අපි ISO කම්පැනි එකක් අපි හර්බල් එකක් ගැන කතා කරනවා නම් ඒක අනිවාර්යෙන් අපි අඩංගු කරලා තියෙන නිෂ්පාදනයේදී. ඉතින් මේ විදිහට හැම ෆේස් වොෂ් එකක්ම ඒ හර්බල් එකක් ප්‍රමුඛත්වය දීලා තමයි අපි නිෂ්පාදනය කරලා තියෙන්නේ. දෙතොර ඇත්තරම චන්ද්‍රී ෆේස් වොෂ් එකක් පාවිච්චි කරන එකේ විශේෂත්වය මොකද්ද? ඔසුගිත අපි කියනවා pH එක 5.5 වලට තියෙන්න ඕන ෆේස් වොෂ් එකක. ඒ වගේම හැම වේලීමෙන් තොරව ඉතාමත්ම හොඳින් හැම තියෙන කුණු දුවිලි ඉවත් කරගන්න පුළුවන් හොඳම ආදේශකය තමයි ෆේස් වොෂ් කියලා කියන්නේ. ඒතොර ලංකාවේ බොහොම ජනප්‍රියයි. ඒ වගේම ඔස්ට්‍රේලියාවේ ශ්‍රී ලාංකිකයෝ, ඒ වගේම ඔස්ට්‍රේලියන් ජාතිකයෝ බොහෝ දෙනෙක් ෆේස් වොෂ් වලට කැමතියි. ඉතින් ෆේස් වොෂ් වල අපි හැම 90 ෆේස් වොෂ් වර්ග කරන්න පුළුවන්. ඒතර ඔබ ආයතනයෙන් තියනවාද ඒ වගේ වර්ග කරන ෆේස් වොෂ් වර්ග කීපයක් තියනවාද? එහෙම නැත්නම් එකක්ද තියෙන්නේ? නැහැ, ෆේස් වොෂ් වර්ග කීපයක්. දැන් අපි ගත්තොත් රෝස් ඇන්ටියක්නි ෆේස් වොෂ් එක, අපි ඇක්නි සහ පිම්පල් සීනයට විශේෂයෙන්ම අපි නිෂ්පාදනය කරා. එතකොට අපි ගත්තොත් මේ ෆේස් වොෂ් එක, රෝස් ඇන්ටියක්නි ෆේස් වොෂ් එක, මේක විශේෂයෙන් නිෂ්පාදනය කරලා තියෙන්නේ ඇක්නි සහ කුරුලෑ තියනයට. එතකොට අපි ගත්තොත් ටී ට්‍රී ඔයිල් ෆේස් වොෂ් එක, ඔයිලි ස්කින් එකක් තියනයට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපි කොහොඹ ගහ සහ වෙනිවල් ගිය නිෂ්පාදන ගත්තොත් ඒවා සාමාන්‍ය හැමක් තියෙන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි තව අලුත් නිෂ්පාදන රැසක් එනවා. ඒ වගේම ඇලෝවේරා ෆේස් වොෂ් එකක්, ලුණුවිල ෆේස් වොෂ් එකක්, මේ වගේ ෆේස් වොෂ් රැසක් අපි අතරට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ මේ නිෂ්පාදන අපිට ඔස්ට්‍රේලියාවේදී මිලදී ගන්න පුළුවන්කමක් තියෙනවා නගතේදී. තියෙනවා. අනිවාර්යයෙන්ම දැන්ට මේ නිෂ්පාදන බෙදහැරීම් කටයුතු කරගෙන යනවා. මං හිතන්නේ ඉදිරියේදීත් මං ආසයි තවත් ඔබගේ නිෂ්පාදන කීපයක් තියෙනවා, වටිනා නිෂ්පාදන. ඒව ගැන කතා කරන්න මං හිතන්නේ ලබන සතියේත් අපි හමු වෙමු කියන අදහසෙන් මං ඔබට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේ ඇවිල්ලා මේ නිෂ්පාදන ගැන අපිව දැනුවත් කිරීම ගැන. ආයිබෝන් චන්දනී. ආයිබෝන් සුකිත. All right. It's just me and Cameron going to be entertaining you for Ebony. I hope you enjoy our music, and thank you guys for dancing. And okay. Have you seen a man who loves a woman? That's you guys. And of course, I love my wife, okay? Yes. This is a song called When a Man Loves a Woman. He trade the world for the good thing it's found. If she's bad, he can see. She can do no wrong. Turn his back on his best friend if he puts her down. Time trying to hold on to what he needs. He gave up all his comforts, leave him out in the rain. If she said that's the way it ought to be, yeah. When a man loves
sense misery. If she's playing for a fool, he's the last one I know. Loving eyes can never see. Abacus Money, secure and easiest way to send money to Sri Lanka. Same day money transfer, lower transfer fees, trustworthy and friendly customer service. Call us today 0466692999. Prestige Furniture Wholesale can source and supply any kind of furniture to suit your taste. Customized sofa, dining tables, office furniture and many more. Contact Dinesh 0412-059-972. Rosewood Downs Excellence in Aged Care, a modern purpose-built home available in single and double rooms with ensuite and telephone in every room. Contact Ruben and Christine on 9701 3234. Sanji Caldera Associates, with our headquarters based in Melbourne, Australia, you can locate our branch offices in Sri Lanka, Dubai, Canada and London, UK. Some of our services include skilled migration visa, family migration visa, employer sponsorship visa, temporary resident visa, business visa, tourist visa, student visa, administrative appeals tribunal review. Pursuit of excellence through tailored solutions. The Science of Life, traditionally known as the Ayurveda. Consultations, diagnosis and treatments are done by fully qualified Ayurvedic practitioner Dr. Sam Dasanai. Sahandro Ayurvedic Center, best wellness experience. අප්‍රේල් මාස 18 වෙනි ඉරු දින සවස 6ට කීස්බරෝහේ චැන්ල කොමියුනිටි සෙන්ටර්හිදී පැවැත්වීමට සංවිධානය කර ඇති රංග මඩලින් ගී හඬක් සංගීත ප්‍රසංගය ගැන කතා බහ කරන්න අද මා සමග එකතු වෙනවා. එම ප්‍රසංගයේ සංවිධායක නුවන් සමරප්පති සමග ප්‍රසංගයේ අධ්‍යක්ෂක ජයශ්‍රී චන්ද්‍රජිත්. ආයුබෝවන්.
නුවන් බොහොම කාලෙකට පස්සේ මං හිතන්නේ මෙල්බර්න් රසිකයින්ට ඉතාමත් අගනා ප්‍රසංගයක් ඔබ සංවිධානය කරලා තියෙනවා. ඇත්තටම අපිට පොඩ්ඩක් ප්‍රසංගයේ එවැනි ප්‍රසංගයක් ඇයි ඔබ සංවිධානය කරේ කියලා කියන්නේ? ඔව් සුගිත, මගේ අරමුණු කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි මේ දැන් අපි අවුරුද්දක් තිස්සේ මේ කොවිඩ් වසංගතය නිසා ලොක්ඩවුන් තත්ත්වයක හිටියානේ. එනේ වෙනදට අපි හැම සතියන්තේම මොන හරි බලපු රසිකයන් ඉන්න තැනක් තමයි මෙල්බර්න් නගරය කිව්වේ. ඉතින් ඒ කියන්නේ අපිට හුරු ඒ වටපිටාවෙන් අපි ඈත් වුණානේ. නමුත් දැන් මේ රජයේ පවා පිළි අරන් තියෙනවා මේ මානසික ආතතිය ගොඩාක් වැඩි වෙලා තියෙනවා කට්ටියගේ. දැන් ලොක්ඩවුන් එක ඉවරයි. හැබැයි අර මේ අපිට ලොක්ඩවුන් එක ඉවරනාම ෆිසිකලි එළියට එන එක අමාරු නෑ තිබ්බ තැනින්. නමුත් මානසික එළියට එන එක ලේසි නෑ. ඒකට කල් ගත වෙනවා. ඉතින් මට වුමනා වුණා මේක මේ සංවිධානය කරන අයගෙන් එක්කෙනෙක් විතරයි මම අපි කතා වුණේ මේ අපේ ලාංකිකයන්ට අවස්ථාවක් දෙමු, ආරාධනයක් කරමු හිමීට එළියට එන්න පරිස්සමින් ඇවිල්ලා රසවිඳින්න පුළුවන්. අර අපිට අවුරුද්දක් අහිමි වෙලා තිබුණු අපෙන් ඈත් වෙච්ච අපි කැමති අපේ රසය හොයාගෙන ගිහිල්ලා එක්කහු වෙලා අපිට විඳින්න පුළුවන් දෙයක් විදිහට මේක සංවිධානය කරගමු කියලා. ඒක තමයි එක අරමුණක්. දෙවෙනි එක තමයි වැදගත් තව අරමුණක් තමයි මේ ඔබ දන්නවා දැන් අපේ වේදිකා නාට්‍ය ඉතිහාසය බැලුවම මනමේ නාට්‍ය කියලා කියන්නේ ඉතා විශාල ප්‍රබල සංදිස්ථානයක් තිබ්බ නාට්‍යයක්. ඒ නාට්‍යයේ පළවෙනි ජවනිකාවේ පළවෙනි පොතේ ගුරාචරිත රංගපෑවේ මේ අපි අතර ඉන්න අපේ අපි හරි වාසනාවක් ඒ වගේ අපිත් එක්ක ඉන්න එක ශාමන් ජයසිංහ මහතා. ඒ වගේම ඒ මනමේ නාට්‍යයේ තව සරච්චන්ද්‍රයන්ගේ නාට්‍ය කීපයකම කලා අධ්‍යක්ෂක වශයෙන් සහ ඇඳුම් නිර්මාණ ශිල්පියා වශයෙන් හිටපු පද්ම කුමාර එදිරිට මහතා ඉන්නෙත් අපිත් එක්ක. ඉතින් අපිට උවමනා වුණා මේ දෙදෙනාව මූලික කරගෙන මේගොල්ලන් අගීමේකට ලක් කර ගනිමින් තවත් කීප දෙනෙක් ඉන්නවා. අපි නිකන් නම් වශයෙන් කීප දෙනෙක් මතක් කරොත් සුකිත ඔබත් දන්නවා දැන් අපි මේ අද මෙල්බර්න් වේදිකාවේ බොහොම ලස්සනට අපි රඟනවා. නමුත් මේ වේදිකාව ගොඩනැගුණේ ගොඩාක් අයගේ සහයෝගයෙන් ඒගොල්ලන්ගේ කැපවීමෙන්. නම් කීපයක් මතක් කරොත් අපි දන්නවා මාලනී ජයසිංහ මහත්මිය, එතකොට කරු රමණි ලීලනාච මහත්මීන්, දේවිකා රූපසිංහ මහත්මිය, වෛද්‍ය කොල්ගා මෙන්ඩිස් මහත්මිය, එල් බී ඒකනායක මහතා, ඩී බී කුරප්පු මහතා මේ හැමෝම දායක වුණා. ඉතින් අපිට උමනා කරා මේ කොවිඩ් 19 වසංගතයෙන් පස්සේ එළියට එන අවස්ථාවේ අපිට හුරු දේවල් හොයන් යනකොටම මේ අය වගේමිට ලක් කරගනිමින් මේ මේ ගෞරවනීය මතක් කිරීමත් කරලා ප්‍රසංගයක් සංවිධානය කරන්න. මෙන්න මේ අරමුණු වලින් තමයි මේ ප්‍රසංගය සංවිධානය වෙන්නේ. ඇතරම නුවන් ඒ අප අතරින් වෙන්විච්ච ඒ වටිනා කලාකරුවන් ඇගීමක් මං හිතන්නේ ඒක අපේ යුතුකමක් කියලා හිතෙනවානේ. දැන් ජයශ්‍රී, ඇතරම ඔබ මෙම ප්‍රසංගයේ කථානායකයා කිව්වොත් මං හිතන්නේ නිවැරදි. ඔබගේ අත්දැකීම් සහ පළපුරුද්ද ඇතුව කරන මේ ප්‍රසංගය ගැන අපිට පොඩ්ඩක් පැහැදිලි කරන්න. සුගීතමි කතා නායකයාම නෙවෙයි, කතානායක නෙවෙයි. ඇත්තටම මේ නුවන්ල කාණ්ඩේ විල්ලවන්ත එක කතා කරාම ජයශ්‍රී අපි මෙහෙම දෙයක් කරමු කියලා. ඉතින් මමත් හිතුවා මම බෑ කිව්වා ඇත්තටම. දැන් අපි වයසයිනේ යන්නේ. ඉතින් ඒක නිසා මේ දැන් ඔබට මං බෑ කිව්වම ඉතින් බොහොම අමාරුවෙන් මාව කැමති කරගත්තා. ඉතින් මම පොරොන්දු වුණා මේකට ආකෘතියක් හදලා අපි කරන්නේ මොකද්ද කියන ආකෘතිය හදලා ඒ ආකෘතියට හරියන විදියට ගීත ටිකක් තෝරගන්න. ඉතින් තෝරගෙන මගේ වගේ මං අත්දැකපු දේවල් එක්ක සහ මං කියපු දේවල් එක්ක අපි කතා කරගෙන අපි කාණ්ඩේ කතා කරගෙන අපි පොඩි ගීත තේරීම් කරා. ඒ තේරීම් කරාම තමයි තේරුනේ මේක නිකන් සින්දු කියලා හිතලා නැහැ. ඉතින් ඒක ඇතුලේ තව වැඩ තියෙනවා. ඒ කියන්නේ නිෂ්පාදන කටයුතු ගොඩක් තියෙනවා. ඉතින් අපි සාමූහිකව ඉතින් අමුතු දෙයක් වෙනවා වෙනදට වැඩිය මේ එදාට. ඉතින් මේක ඇත්තටම ගොඩක් තෝරගෙන තියෙන්නේ මේ අපේ කලා ඉතිහාසය තියෙනවනේ. මෙහෙම අපේ ගීත කියන එක එන්නේ ඇත්තටම 1900 අපේ ලංකාවට ගීතය කියන එක තනි කලා මාධ්‍යයක් වෙන්නේ 1903 පස්සේ විශේෂයෙන් ලංකාවේ ග්‍රැමෝෆෝනේ හොයාගත්තෙන් පස්සේනේ. එතකොට තමයි තනි මාධ්‍යයක් වෙන්නේ. අපිට අපි ඔය අදාහන්නේ ගීතය කියලා වෙනම කලාවක් ඇතිලා තියෙන නැත්නම් ගීතය පැවතුනේ රඟපෑමත් එක්ක. ඒ කියන්නේ උදාහරණයක් ලංකාවේ බලිතොයිල්වල මුලින් පටන් ගත්තම දේව කන්නලව්වල ඊට එහා ගියත්තම කෝලම්වල ඊළඟට නාඩගම්වල ඊට පස්සේ එනවා නූත් යුගය කියලා එකක්. ඊට පස්සේ එනවා
ඔන්න ග්‍රෑම්ෆෝන් ග්‍රෑම්ෆෝන් එකකින් තමයි අපි ගීතයක් ගන්න. දැන් ගීතේ කියන එක අරව පරද්දලා හොඳම කලා මාධ්‍ය වෙලා තියෙනවා. හැමෝම අතර යන පැතිරෙන කලා මාධ්‍ය. ඉතින් ඒක නිසා අපි හිතුවා මේ මේ අපේ ගීත ඉතිහාසයේ ඒ දවස්වල නූත්ති කාලේ 1850න් පස්සේ 1920 ගණන්වල වෙනකම්ම කිව්වේ සින්දු කියලා. ඒ ඒ ගීත කියලා වචනයක් තිබුණ නෑ. මේ සින්දුකාරයෝ කියලා තමයි කියන්නේ. ඉතින් අපි එහෙම ඒ ඒ යුගයේ සින්දු ටිකක් තෝරගෙන ගැළපෙන විදියට අපි ඒ කාලේ එතකොට ඒකෙන් මතක් වෙනවා ඒ කාලේ තිබුණු නාට්‍යයත් එක්ක ඒ ඒ ගැන පොඩ්ඩක් කතා කරමින් එහෙමම ගලා යන විදියට තමයි ගීත මේ ප්‍රසංගය සකස් කරලා තියෙන්නේ. ඒ කියන්නේ විශේෂයෙන්ම කියනොත් නම් ඒ කාලේ වේදිකාවල රඟපාපු එම ගීත. ඔව් ඔව් වේදිකා ගීත. විශේෂයෙන් මේ ගීතවල විශේෂ තියෙන විශේෂ නූර්තිසා නාඩගම්වල තියෙන්නේ නාඩගම් තියෙන කර්ණාටක සංගීත ඉන්දියාවේ. හරි. නූර්තිවල තමයි ඉතාම ජනප්‍රිය වෙච්ච උත්තර ભારતીય රාගධාරි සංගීතය. මුල් කාලේ නූර්තිවලට සංගීතය සපයන ඉන්දියාවෙන් සංගීතඥයෝ ගෙන්නනවා. විශ්වනාත් ලෞජිලා කාන්ලා ওই වගේ ගොඩක් මුස්ලිම් සංගීතඥයෝ ඒගොල්ලන්ට කියලා තමයි මේ මේ සින්දුවේ මේ මෙයා වචන දීලා අරයා දානවා තාල තාලය සහ ඒ ස්වරවලට හදලා දෙන්නේ. ඒවා ඉතින් නළුලිය කියනවා. එහෙම තමයි සින්දු ඒ දකාලා හැදෙන්නේ. ඒක හරි හරි ලස්සන ඒක ඉතිහාස කතා කරනකොට. ඉතින් ඒක පොඩ්ඩක් මතක් කරමින් තමයි මේ මේක සකස් වෙලා තියෙන්නේ. ඇත්තටම ජයශ්‍රී ඔබගේ හැඳින්වීමත් එක්ක මම හිතන්නේ ඉතාමත් කුතුහලයක් තියෙනවා මේ ප්‍රසංගය බලා ගන්න. මේ ප්‍රසංගයට ඒතකොට වේදිකා ගීත කීයක් විතර ඇතුළත් වෙනවද? මෙමයි අපි මේ මේ දැන් මේ මේ මේක හදාගෙන යනකොට හැමෝම කියන දැන් නුවන් කියන එකක් මේක කියමු මේක කියමු මේක කියමු කියලා. ඉතින් දැන් කාලයත් වැදගත් වෙනවානේ. කාලය පිළිබඳ ප්‍රශ්නකුත් තියෙනවානේ. එතකොට දැන් සාමාන්‍යයෙන් ප්‍රසංගයක ගීත 15ක් 20ක් අතරනේ කියන්නේ. ඇත්තටම දැන් මේ විදිහට අපි මේ හැමෝගෙම ඉල්ලීම් එක අනේ මේකත් කියමු කියනකොට ගීත 23කට 25කටත් වැඩි ප්‍රමාණයක් වැටෙනවා. එතකොට ඒකටත් යනවානේ පැය දෙකක් විතර. ඊට පස්සේ අපි දැන් නුවන් කියවාගේ චාමෙන් ඔය කියන කාණ්ඩය ගැන කතා කරන්න ගියාම තව ගානක් යනවා. ඉතින් මේ කාලය මේ මේ කළමනාකරණය කරගන්න වෙනවා. ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක්. ඉතින් කොහොම හරි අපි වැඩි ගීත ගානක් 20 ගානකට වැඩිය ගීත කියවේ කියලා තමයි මට හිතෙන්නේ. ඒක මමත් කොටසක් එකතු කරුත් ඒකට දැන් ඔය ගීත තෝරා ගැනීමේදී අර මම අර මුලින් කියපු අරමුණට යන්න අපිට උවමනා වුණේ මේක මේ වේදිකාවක් තුල යමක් ඉදිරිපත් වෙනවා ඇවිල්ලා බලන්න කියන එක නෙමෙයි. අපේ කොටස් කරුව තමයි ප්‍රේක්ෂකාගාරින් නැති. ඒත් ඒගොල්ලොත් මේ ගීත ගායනා කරයි කියන බලාපොරොත්තු සහ ඉල්ලීම අපේ තියෙන නිසා මේ තෝරගත්තේ ඒගොල්ලෝ හුඟක් දන්නේ ඒවා. ඉතින් අපි දැන් පිරිසක් ඉන්නවා ගායනා කරන්න. ඒගොල්ලෝ සතියේ දවස් දෙකක් විතර අවම වශයෙන් පුහුණුවක් ලබන ඔබ දන්නවා ජයශ්‍රීත් එක්ක වැඩ කරනකොට. ඉතාලම හරි හැම පොඩි දෙයක් පවා නැවත නැවත හදනවා. මොකද මේ වේදිකාවේ දා දැක්ක දෙයම ඒ ආකාරයෙන්ම තියාගන්න උවමනා නිසා. ඉතින් අර ඒ ගීත තෝරා ගැනීමේදී අපි හැමෝම කිවරයි මේ ප්‍රේක්ෂකයන්ුත් එක්කව කරගමු. ඉතින් මේ බලන්න එන අයට සුගිත අපි කියන්නේ බලන් විතරක් නෙමෙයි ගයන්නත් බලාගෙන ඉන්න ඕගොල්ලොත් මේකේ කොටස් කරු වෙනස අර පිරිස කියන ගීත හුඟක් වෙලාට කියන්නේ මේගොල්ලන්ට. ඒ නිසා මේගොල්ලෝ හුඟක් දන්න ගීත කියන්නත් බලාගෙන ඉන්න කියලා තමයි අපි මේ මේ අවස්ථාව මතක් කරන්නේ. මේකේ අපි මේ ප්‍රේක්ෂකයෝ අපි කියලා වෙනසක් නැහැ. මේ සාමූහිකව අපි මේ පොඩි රසවින්දීමක් කරන්න ඕන. එච්චරයි. ඒක තමයි මේ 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 ප්‍රසංගයේ තියෙන වැදගත්කම. අනිත් එක දැන් ඒ ගීත අපි සාමාන්‍ය ප්‍රසංගය දකිනවා වගේ ඇවිල්ලා සින්දුව කියනවා නෙමෙයි. ඒ වටපිටාවත් එක්ක කතාවත් එක්කහු කරගනිමි. ඔව් සමහර වෙලා ඔව් සමහර සමහර සමහරලාට අපි දැන් නූර්තියක හරි ගීත කීපයක් තෝරගත්තම ඒ නූර්තිය බැලුවා වගේ වෙන්න අපි පොඩි ඒ කතාව ගැන පොඩි විතර යමින් තමයි ඒ ගීත සම්බන්ධ කරලා තියෙන්නේ. අංගිතර ඇතරම ඉතාමත් සාර්ථක ප්‍රසංගයක් අනිවාර්යයෙන්ම වෙනවා මේක. මොකද මං දැක්කා ඉන්න ගායක ගායිකාවන් ඉතාමත් ජනප්‍රිය හොඳ කටහඬවල් තියෙන ගායක ගායිකාවන් තමයි.
අපිට එන නුවන් කියන කවුද මේ ප්‍රසංගයට සංගීතය සපයන්නේ කවුද සහභාගි වෙන ගායක ගායිකාවන් කියලා පොඩ්ඩක් මතක් කරමු. දැන් මේකට තෝරගෙන තියෙන්නේ අපි මේ වේදිකාවට හුරු කට්ටිය වේදිකා නාට්‍ය වලට සම්බන්ධ වෙන කට්ටිය විශේෂයෙන් කැමරන් කොළඹගේ DD ගුණසේන මාස්ටර් නාලක වීරකෝන් සහ රෝහිත උඩවිල තමයි සංගීතයෙන් සම්බන්ධ වෙන්නේ. නාලක තමයි වැඩි මේකට මේ මූලිකත්වය ගන්න සංගීතය පැත්තේ නාලකගේ නාලකත් මේ සංවිධානය පැත්තේ අදහස්කාරය තමයි. එයාත් සංගීතකාරයෙක් කෙනෙක් තමයි. ගායනෙන් සම්බන්ධ වෙනවා වාසනා විරකෝන්, හිරන්ය මනෝරත්න, නිමේෂා ගමගේ, නාලිකා ගමගේ, සෙව්මන්දිකා බේරත්න සමග මිලංකා චන්ද්‍රජිත්. ඒ වගේම භානුක මනෝරත්න, මංජිත චන්ද්‍රජිත් සමග හේමන්ත ඩයස් සහ රෝහණ කරුණාරත්න. එහෙනම් නුවන් අපට නැවත වරක් මතක් කරන්න ප්‍රසංගය තියෙන දවස, වෙලාව, ස්ථානය සහ ඒ වගේම විශේෂයෙන්ම යම් කිසි කෙනෙකුට ප්‍රවේශ පත්‍ර ලබා ගන්න. මං හිතනවා ඇත්තටම ප්‍රවේශ පත්‍ර නම් ගන්න සෑහෙන කොටසක් ඔබට ඉදිරිපත් වේ. කොහොමද ඒ අය ඔබව සම්බන්ධ කරගන්නේ? දිනය අප්‍රේල් 18 වෙනිදා ඉරිදා සවස 6:30ට කීස්පරෝහි චැනල් කමියුනිටි සෙන්ටර්කේදී ප්‍රවේශ පත්‍ර ගන්න පුළුවන් ඔස් නිවුස් ලංකා වෙබ් පිටුවෙන්. එහෙම නැත්නම් අපිව අමතන්න පුළුවන්. මතක තියාගන්න ඕනේ මේ ඉන්න 200 ගානම අපිට කැපැසිටි එක නැහැ ගන්න මේ කොවිඩ් වසංගත තත්ත්වය තුළ. ඒ නිසා එතනට එන්න එපා ප්‍රවේශ පත්‍ර ගන්න කියලා හිතාගෙන කරුණාකරලා කලින් අමතලා ඒකේ වෙන් කර ගන්න. එහෙම නැතුනොත් අපිට පිරිස වැඩුණොත් හරවල යවන්න වෙනවා කට්ටියව. හොඳයි ජයශ්‍රී, මෙල්බන් රසික රසිකාවියන්ට මං හිතන්නේ කාලෙකට පස්සේ තාමත් අගනා වටිනා ප්‍රසංගයක් දැක බලා ගැනීමේ අවස්ථාවක් ලැබිලා තියෙනවා. දැන් තවත් මොනවද කියන්න තියෙන්නේ? මම දැන් සුවිදා මේ ඇත්තටම අපි දැන් අපේ වගකීමන්නේ අපි යමක් කරනකොට හරියට කරන්න ඕනේ. ඒක ටිකක් අමුතු විදිහකට කරන්න ඕනේ. ඉතින් මං හිතන්නේ මේ ඒක ඉටු වෙයි කියලා විශ්වාස කරනවා. මං හිතන්නේ හොඳට රස විඳින්න පුළුවන් අපිත් එක්ක එකට. ඒක නිසා මම ආරාධනා කරනවා අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. අපි ඇවිල්ලා විනෝද වෙලා පොඩ්ඩක් කතා බහ කරලා අපි විසිරෙමු එච්චරයි. හොඳයි ජයශ්‍රී, එහෙනම් මේ රංග මණ්ඩලින්ගේ හඬක් සංගීත ප්‍රසංගය ඉතාමත් සාර්ථක ප්‍රසංගයක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. නැවත වරක් මතු දවසක හමු වෙන අදහසෙන් ඔබ දෙදෙනාටම සමු දෙනවා. ආයුබෝවන්.